අපි හැමෝම ගොඩක් ආදරය කරන දේවල් අපිව දාලා යනවනේ. ගොඩක් අපි ආදරෙන් බලා ගන්න දේවල් වෙනස් වෙනවා. ඒ වගේ තමයි මේ අපි ගහන ගේම් එකෙත් මචං ගොඩක් වටින කියන දේවල් අපිට වෙනස් වෙලා නැති වුණා. අපි ඉස්සර ගේම් එකේ ලොබියට ගිහිල්ලා එලයිට් බැජ් ගහලා කවුද උඩින්ම ඉන්නේ කියලා චෙක් කරපු කාලයක් තිබ්බා. අනිවාර්යයෙන්ම මතක ඇති. කෝ බලන්න මතක කට්ටිය කමෙන්ට් එකක් දාන්න. අඩෝ මම නම් මචං බෝඩ් එක ගාවට ගිහිල්ලා හෙන්නම්ම දස වැට්ටා වගේ ඉතින් මචං බෝඩ් එක ඉස්සරහා එලයිට් බැජ් 450ක් විතර ගහලා එන ගැම්මෙන් හිටපු කාලයක් තිබ්බ බං. අඩෝ ඒ කාලේ මතක් වෙනකොටත් ආයේ කියලා වැඩක් නෑ බං, ඇඟ හිරි වැටිලා යනවා. ඉතින් මචං ඔයාලටත් මේ වගේ කාලයක් තිබ්බනම්, මේ වගේ කාලේ සෙල්ලම් කරා නම් මතක කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ඉතින් මචං ඒ කාලේ ආපහු එනවනම් මාර බං. මාර කියන්නේ හැබැයි මෙහෙම ඒ කාලේ ආපහු ආවොත් ඒ කාලේ තිබ්බ ගැම්ම ආපහු ගන්න බැරි වෙයි කියලාත් හිතෙනවා මචං. ඒ කාලේ අත්දැකීම් ඒ කාලෙටම යන්න තමයි දෙන්න වෙන්නේ. එලයිට් පාස් වලට බූයා පාස් වල බණ්ඩල් නම් මචං ගහන්න බෑ. එලයිට් පාස් අතින් ගත්තම සකුරා, හිප් හොප්, ඊට පස්සේ සීසන් 2, සීසන් 3, සීසන් 4 මචං ඒ එලයිට් බණ්ඩල් වලට ගහන්න බණ්ඩල් එකක් නෑ මචං. ඇත්තම කිව්වොත් එලයිට් පාස් වලට බූයා පාස් සම කරන්න නම් බෑ මචං. අනිවාර්යෙන් එකපාරක් ග්ලයිඩර් එක ගිය කෙනෙක් ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න කියලා ආදරෙන් මතක් කරනවා. එක පාරක් හරි ග්ලයිඩර් එක ගියා නම් මචං ඌ නම් ඌ තමයි ඈ, කියන්න දෙයක් නෑ මචං. ඇත්තටම මේ අත්දැකීම මම ඇති වෙනකන් අරන් තියෙනවා මචං.